Hello guys, welcome to our secret YouTube channel. අද ඔයාලට කියලා තියෙන්නේ Emulator use කරන්න නැතුව Android games PC එකෙන් play කරන්න පුළුවන් විදියක් ගැන. ඒ කියන්නේ ඔයාලගේ PC එක mobile phone එක කියන්නේ Android විදියට use කරන්න පුළුවන් විදියක් ගැන. මේකට අපිට අවශ්‍ය වෙන්නේ pheonix OS කියන software එක. අපි බලමු කොහොමද මේ software එක ඔයාගේ PC එකට install කරගන්න කියලා. හරි, අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා Chrome browser එක ඔයාලා open කරගන්න. ඊට පස්සේ ඔයාලා search bar එකේ ඔයාලා type කරන්න download pheonix OS කියලා. download pheonix OS කියලා search කරන්න. හරි, ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තුනක් ඔයාලා බලන්න පුළුවන් වෙන්නේ. ඒකේ තියෙන පළවෙනි link එක click කරන්න. හරි, මේක ගියාම ඔයාලට තියෙනවා pheonix OS free download කියලා. ඔයාලා එතන තියෙන free download කියන බටන් එක click කරන්න ඕන. හරි, ඊට පස්සේ මෙතනටත් එනවා start download කියලා බටන් එක. ඔයාලා මේ start download කියන එකෙන් මේක MB 600 ගානක් විතර පැක් එකක් මම ඒක download කරගෙන තියෙනවා. මම දැන් download කරන්න. දැන් මම යනවා download කරගත්ත දැනට. මෙතන තියෙන මම download කරගත්තු tag මම ඒක දැන් open කරගන්නවා. හරි, open කරාට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට එන්නේ. මෙතන තියෙන install කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතන C කියන එක දෙන්න next දීලා ඊට පස්සේ එතන තියෙනවා install. ඔයාලා 31G කියන එක දීලා මේක install දෙන්න. මොකද ඒකෙන් කියන්නේ ඔයාලගේ storage එක. හරි, දැන් මේක හරි මම install කරාට පස්සේ මේ වගේ එකක් තමයි එන්නේ. ඊට පස්සේ තියෙනවා reboot now කියන එක ඔයාලා දෙන්න ඕන. ඊට පස්සේ අපේ PC එක restart කරනවා. හරි, අපි දැන් කෙලිම වැටෙන්නේ pheonix OS කියන අපේ software එකට. මේක ඉස්සරහට යන්න ඕන. මෙතන English දෙන්න ඕන. ඊට පස්සේ මෙතන accept කියන එක ඔයාලා දෙන්න. ඊට පස්සේ මෙතන එනවා ඔයාලට Wi-Fi එකක් ඔයා කනෙක්ට් කරගන්න ඕන නම් මම නම් මගේ Wi-Fi එක කනෙක්ට් කරගන්න නැහැ. මෙතන මම skip දීලා ඉස්සරහට යනවා. ඔයාලට ඕන මෙතන කනෙක්ට් කරගන්න පුළුවන් එක. ඊට පස්සේ ඔයාලට මෙතන එනවා ඔයාලගේ account එකට කැමති නමක් දාගන්න පුළුවන්. ඔයා කැමති නමක් එකට use කරන්න පුළුවන්. හරි, ඊට පස්සේ pheonix OS එක open වෙනවා මේ විදිහට. මේ තියෙන්නේ මේ වගේ එකක් තමයි. ඔයාලා මෙතන තියෙනවා ඔයාලට හැමදේම Play Store mobile phone එකේ තියෙන හැමදේම වගේ මෙතන තියෙනවා. Play Store එකට ගියාම ඔයාලා තියෙන මෙතන sign in ඔයාලා Gmail එක Wi-Fi connect කරගෙන ඒක කරගන්න. sign දීලා Play Store එකට යන්න පුළුවන් ඔයාලට. හරි, මම Google එකෙන් ඒක sign in වුණා. දැන් මම Play Store එක open කරලා වෙන්නන්න. හරි, මේකේ mobile phone එක වගේම Play Store එකේ තියෙන games ඔයාලට පෙන්නනවා. අපිට මේකෙන් ඕන games ඔයාලට කැමති games අරගෙන play කරන්න පුළුවන්. හරි, ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා ඒ වගේම subscribe කරලා මට support එකක් දෙන්න යාළුවනේ. අපි තව වීඩියෝ එකකින් set